පිළිගන්න රාමිකා හිටියකට මේ විතර අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ අලුත් iPhone එක ගැන. ඒ කියන්නේ iPhone 14. ඉතින් ඒකම iPhone 14 ඒ කියන්නේ ෆෝන් හතරක් නිකුත් වුණා. iPhone 14, ඒ වගේම iPhone 14 Plus, iPhone 14 Pro, iPhone Pro Max කියන වර්ග තුන. හතර. ඉතින් අපි මේ වර්ග හතර ගැනත් අද කතා කරනවා. ඉතින් මේක මුලින්ම දැක්කම ඔයාලට ආස හිතන විදිහට තමයි මේක හදලා තියෙනවා. ඔයාලගේ හිතේ තියෙන හැම බලාපොරොත්තුවක් පිට කරන ෆෝන් එක 13 Pro Max එක පරාද කරලා ඉදිරියට යන ෆෝන් එක තමයි මේක. ඉතින් අපි මේ ෆෝන් එක ගැන වැඩි දුරටත් හොයලා බලමු. ඉතින් මේ ෆෝන් එකේ හොඳ වැඩකෑලි තමයි තියෙනවා. ඔයාලට බලගන්නවා. මේක අලුත්ම iOS එක වන iOS 16 වගේම Pro display එකක්. ඒ වගේම හොඳ high quality display එකක්. ඒ වගේම මේ කැමරා තියෙන තැන සමහර වෙලාවට වෙනස් වෙන තරම් ඒ තරම් වෙනස්ම જાතිය එකක්. ඒකේ වගේම sound quality තමයි හොඳම. ඔයාලා දැක්කනේ මේක වෙනස් වෙන විදිය. ඔයාලට earhubs ගැහුවම එතනින් earhubs එනවා. ඒ වගේම AirPods ගැහුවම AirPods එතනින් එනවා. ඉතින් ඔයාලට ඕනම වෙලාවක එකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ෆොටෝ ගත්තී හරිම quality විදියට. ඒ කියන්නේ 13 Pro Max එකටත් වඩා හොඳ විදියට තමයි මේ ෆොටෝ ගද්දී ගන්න පුළුවන්. ඒ වගේම මේක sound quality, video quality, photo quality, ඒ වගේම pro photo තමයි මේකේ ගන්න පුළුවන්. portrait mode එක හොඳටම දියුණු කරලා තියෙනවා. ඒ වගේම මේකේ කැමරා එක main කැමරා එක 48 මෙගාපික්සල්. පික්සල් වල ටෙලෆෝටෝ කැමරා එකක්, ඒ වගේම අල්ට්‍රා වයිඩ් කැමරා එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කැමරා ක්වොලිටිය හොඳටම දකින්න ඇති. ඉතින් ඔයාලට මේක හිතා ගන්නවත් බැරි තරම් වටින ෆෝන් එකක් කියලා ඔයාලා දන්නවා ඇති. මේකේ උනට ගාණ iPhone 13 Pro Max එක ගාණම තමයි. කියන්නේ $99. ඉතින් ඔයාලට මේ මිලටම තමයි මේක මිලදී ගන්න පුළුවන්. ඒ වුණාට 13 Pro Max එකට වඩා මේක ගොඩක් වටිනවා කියලා ඔයාලට පේනවා ඇති. high quality photos, ඒ වගේම මෙගාපික්සල් 8ක තියෙන හොඳම ෆෝන් එකේ ඒ කැමරා එක, main කැමරා එක. ඉතින් ඔයාලට මේ කණ්ඩ ෆොටෝ එකක් ගත්ත එක තමයි හොඳට ගත්තේව, හොඳටම ගත්තේව. මේක චෙක් කරන්න ගත්ත ෆෝන් එක නෙවෙයි. මේක ප්‍රෝ වීඩියෝ කරද්දි හොඳටම වීඩියෝ කරගන්න පුළුවන්. මූව් එකක් වගේ රෙකෝඩ් කරනකොට මේක හොඳටම රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ තරම් හොඳ ගැස්සීමක් නැතුව හොඳට වීඩියෝ ක්වොලිටිය මේක ලබා දෙනවා. ඔයාලට මේ ෆෝන් එකේ ඕනම වැඩක් කරව ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ෆෝන් එකෙන් ඔයාලට ස්ලෝ මෝෂන්, ස්පීඩ් මෝෂන්, ඒ වගේම වීඩියෝ එඩිට් කරන්න ගොඩක් හැකියාව තියෙනවා. අලුත්ම ෆෝන් එක වෙන මේක iPhone 14, ඒ වගේම 14 Pro Max, 14 Plus, ඒ වගේම 14 Pro Max එකත් එක්ක තමයි අපි අද කතා කරන්න යන්නේ. ඒ වගේම මේක තව පහසුකමක් තියෙනවා. SOS සුකම ඔයාලා අතරම හම්බුනොත් ඔයාලා හොයාගෙන කට්ටිය එන පහසුකමක්. ඒක තමයි චන්ද්‍රිකාවට ඔයාලට සංඥාව දුන්නෙන් පස්සේ ඔයාලව සොයාගෙන එක තමයි මේක. SOS එක්ක තමයි අලුත්ම ඔප්ෂන් එකක් ඒක. ඉතින් ඔයාලට මේකේ ගොඩක් වැඩ කරගන්න පුළුවන් ෆිල්ම් එක රෙකෝඩ් කරනකොට. ඒ වගේම ඔයාලා දැන් කාර් එකේ යනකොට කාර් එක කුඩුවෙන් ඉර තියෙනවා. එතකොට ෆෝන් එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා ෆෝන් එක ආරක්ෂිතව තියෙනවා. ඒ වගේම මේකේ හොඳ සවුන්ඩ් ක්වොලිටිය. ඒ කියන්නේ මේකේ හොඳම බැටරියක් තමයි තියෙන්නේ. X16 කියන අලුත්ම බැටරියත් එක තමයි මේකේ ඉන්නේ. ඉතින් මේකේ SOS කෝල් ගන්නවා. ඔයාලට මොකක් හරි අනතුරක් වෙනකොට ඒකත් අපිට කියලා දෙනවා මේකේ. ඉතින් අලුත්ම බැටරියක් වුණ මේ X16 ගැනත් අපි පස්සේ කතා කරනවා. ඉතින් හොඳම නැනෝ චිප් එකත් එක තමයි මේකේ ඉන්නේ. ඉතින් ඔයාලට මේක ඕටම වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක වීඩියෝ එකක් කරනකොට හොඳම එඩිටින් කරන්න පුළුවන්. අපි දැන් බලමු ෆෝන් වර්ගීකරණය. මුලින්ම මේ තියෙන්නේ ඔයාලට බලන්න පුළුවන් iPhone 14 සහ iPhone 14 Plus කියන මේ අලුත්ම ෆෝන් දෙක. ඉතින් මේක SOS පහසුකම් ඒ වගේම හැබැයි iPhone 14 Pro වගේ වෙනස් වෙලා නැහැ. කැමරා දෙකයි මේකේ තියෙන්නේ. අල්ට්‍රා වයිඩ් සහ මේන් කැමරා එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. Apple ලා 14 mini වෙනකොට 14
14 එනකොට 14 plus කියලා අලුත්ම ෆෝන් දෙක දාලා තියෙනවා. මේ තියෙන්නේ iPhone 14 Pro සහ 14 Pro Max. ඒ වගේම 14 plus 14 කියන අලුත්ම ෆෝන් 4 ඔයාලට බලා ගන්න පුළුවන්. මේක 16 වෙනිදාට ලෞකික වරාම ව්‍යාප්ත වෙනවා. ඒකට මේ 16 වෙනිදා දක්වා ප්‍රී ඕඩර් කරන්න පුළුවන්. හරි ගයිස්, මේකේ හොඳම ඔප්ෂන් තමයි මේක Apple විසින් නිර්මාණය කරලා තියෙන හොඳම ඔප්ෂන් විදියට. ඉතින් ඔයාලත් මේක 16 වෙනිදා රිලීස් වුණාන් පස්සේ ශ්‍රී ලංකාවේ කොතනින් හරි ඔයාලට ගන්න පුළුවන්. අරගෙන මේක පාවිච්චි කරලා බලන්න. මේකේ තියෙන වැඩ කැලි බලන්න. ඔයාලා දැක්කානේ මේකේ තියෙන ස්පෙෂලිස්ට් වැඩ කැලි. ඉතින් මේ වීඩියෝ හොඳ නම් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, ඒ වගේම මගේ channel එක subscribe කරන්න. අපි තාත් අලුත් iPhone, Apple Watch ඒවත් ගැන අලුත් වීඩියෝ අරන් එමු.